कहते तुम दूर मैं खोया अपने आप नूं, अद्धा हिस्सा मेरे दिल दा होया तेरे खिलाफ क्यों, अद्धा दिल चाहुंदा ए। හායි, අද කොලෙජ් එකේ ව්ලොග් එකක් තියෙන්නේ. ප්‍රැක්ටිකල් ඩේ එකක් නිසා විතරයි අපිට ව්ලොග් එකක් කරන්න පුළුවන්. දැන් බලමු ප්‍රැක්ටිකල් දවසක් කොහොමද අද ගෙවෙන්නේ කියලා. ඒ ගන්නද? දැන් වෙන ස්වභාවයක් තියෙනවා. දැන් තමයි අපි කොලෙජ් එක ළඟට ආවේ. දැන් තමයි ව්ලොග් එක හරියටම පටන් ගන්නෙ. පාත් එකට මං අපි ටිකක් ක්ලාස් එකට කලින් එනවා. ඒක නිසා ක්ලාස් පටන් ගන්නකන් වෙලාව එනකන් එතනම ඒ බිල්ඩින් එකේම පල්ලෙහා තියෙන තැනින් තමයි අපි උදේට මොනවා හරි කනවා. බන් එකක් නෙස්ටී එකක් වගේ අනිවාර්යෙන්. ඊට පස්සේ ඉවර වෙලා ක්ලාස් එක පටන් ගන්න විනාඩි 10ක් විතර තියලා තමයි අපි ක්ලාස් එකට යන්නේ. අද ප්‍රැක්ටිකල් ඩේ එකක්. ඒක නිසා ව්ලොග් එක කරන්න හිතුවේ. තියරි දවස් වලට නම් ව්ලොග් කරන්න බැහැ. මොකද උගන්වන දේවල් රෙකෝඩ් කරන්න බැහැනේ. දැන් ප්‍රැක්ටිකල් එකට රෙඩි වෙන ගමන් දැන් නම් ඒ කියන්නේ අපේ යාළුවෝ ඔක්කොම ටික ඇවිත් ඉන්නවා. ඒ කියන්නේ ක්ලාස් එකේ අපිත් එක්ක ඉන්න පිරිසක් ඉන්නවනේ ඉතින් හැමෝටම හැම ක්ලාස් එකම වගේම. ඒ වගේ අපේ ටික දෙනත් ඔක්කොම වගේ ඇවිල්ලා දැන් අපි රෙඩි වෙන ගමන් ප්‍රැක්ටිකල් එකට යන්න. ඒ දාන්න බෑ. අර හිර වෙනවා. මොකද කරන්නේ? දැනට මේක ඇති. අදට මේක ඇති නේ. මාසයක් දෙනවා. හිරුෂි. මිස් දැනට දෙකක් තියෙනවා මදිද? මොනවද? හැබැයි මොනව නැතත් මටම ගැලපෙන යාළුවෝ ටිකක් හම්බෙලා ඉන්නවා ඉස්සරහට ඒ ඔක්කොමලා ඉඳී. අපිට උගන්වන වෙලාවේ කිසිම වෙලාවක ෆෝන් එක යූස් කරන්න බැහැ. ප්‍රැක්ටිකල් දවස නිසා තමයි ෆෝන් යූස් කරන්නේ අද. නැත්තම් ලන්ච් එක ඇරෙන්න අපිට ෆෝන් යූස් කරන්න දෙන්නේ නැහැ. වෙනත් එන්න. ඇයි දෙන්න ඉස්සරහට ආව? මේ ඔය දෙන්න එන්නද? ඔතන ඉන්නවා. ඒප්‍රන් එක බලන්නකෝ දවසේ ඒප්‍රන් එක. අනේ හොඳ නෑ. අපි දෙන්නම හිරු වුණේ හිරු. මගේ තඩි පේනවා. ආ මේ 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 මගේ කැමරා එක දිහා බලන්නකෝ. පිටන්න. අපි එක එක්කෙනා ඒ කියන්නේ ෆොටෝස් ගන්න ඕනේ ප්‍රැක්ටිකල් එක එයාලා කරන. ඉතින් ඒ වෙලාවට විතරයි මට වීඩියෝස් ගන්න පුළුවන්. මොකද ඒ වෙලාවට විතරයි අපි වැඩ නැත්තේ. අනිත් හැම වෙලාවෙම වැඩ කරන ගමන් ඉන්න නිසා වීඩියෝස් ගන්න අපහසුයි. අනේ ඔයා ව්ලොග්ස් කරනවද? අර කරන්න. මේක නම් තියෙනවා. අපි නිකන් අර. අපි අඩේ මේක ගන්න මේක මේ උඩ දාන්න. මේ මේ එතන මෙව් එකක් කියන්නේ නැද්ද? මොකද්ද? අර කෑල්ල? ඔව්. මෙතෙන්ට මේකත් දාන්න. නෑ ඒක දාන්න බෑ. ඉව තැනක් නෑනේ. හරි වෙච්ච එක මෙහෙම හරි වෙන මොනවා කරන්නද? හරි. ඔය වලා. ව්ලොග්ද? ඔව්. Hi guys. Hello guys. Happy birthday. Party. ඔය ගිහිල්ලා. අපි දැන් යනවා උදේ ටී බීපු තැනටම අයිස්ක්‍රීම් කන්න. දැන් පුරුදු වෙලා එතනට අනිවාර්යෙන් යනවා දවල් කෑමෙන් පස්සේ අයිස්ක්‍රීම් එකක් කන්න අනිවාර්යෙන් යනවා. මේ මං වගේම තව කෙනෙක් හම්බ වුණා. එයා වීඩියෝ අනේ. මගේ ව්ලොග්ස් මේ TikTok බලන්නකෝ. අනේ මාව ෆලෝ කරන්නකෝ. මාව ෆලෝ කරන්න. කොහෙද බං? ආ වීඩියෝනේ දාලා තියෙන්නේ. වීඩියෝනේ තාත්තා දාලා තියෙන්නේ. බෑ. නැත්තේ මාවත් ගන්න. මට මේ දවස් තුනේ නම් මම එන්නේ කොහෙවත් යන්න. බදාදා යනවා නම් යනවා. අද ගිහිල්ලා උයනට හදා ගන්න ඕනේ. ඒක අද හවස යන්න නේද? අනේ ගෙදර ගිහිල්ලා ඔයා මේ ඊළඟ වැඩේ මේ අපි යන්න ඕනේ පැය එකමාරක් ඒ අද බොන්න වගේ පුළුවන්. මේ කණ්ඩ වෙලා කෙනෙක් නෑ. දැන් අපි ගෙදර යන්න ළඟයි. මොකද අපි ආයෙ හෙට යන්න ඕන නිසා ඉක්මනින් අපි කාලා බීලා ඔක්කොම කරලා ටක් ගාලා ගෙවල් වලට යනවා. හෙට උදේ පාන්දර ආයෙ එන්න ඕනේ. ਤੈਨੂੰ ਹੱਸਦੇ ਵੇਖ ਕੇ ਬਾਰ ਬਾਰ, ਤੈਨੂੰ ਪੁੱਛੀ ਨਾ ਮੈਂ ਕਦੇ ਮੇਰੇ ਦਿਲ ਦੀ ਜ਼ਾਰ, ਤੇਰਾ ਇੰਤਜ਼ਾਰ ਮੇਰੀ ਸਮਝੋਂ ਬਾਹਰ, ਕਿੱਦਾਂ ਕੱਟੇ ਨੇ ਤੂੰ ਦਿਨ ਮੈਂ ਤੂੰ ਹਾਰ ਹਾਰ। ਕਦੇ ਤੋਂ ਦੂਰ ਮੈਂ ਖੋਇਆ ਆਪਣੇ ਆਪ ਨੂੰ, ਅੱਧਾ ਹਿੱਸਾ ਮੇਰੇ ਦਿਲ ਦਾ ਹੋਇਆ ਤੇਰੇ ਖਿਲਾਫ ਕਿਉਂ, ਅੱਧਾ ਦਿਲ ਚਾਹੁੰਦਾ ਏ।